Hallo Leute, herzlich willkommen Sie Deutsch zu lernen. Hello everyone, you're warmly welcome to Learn German. Learn with Sihara Chandrasiri YouTube channel එකෙන් ඔයාලා ළඟට අරගෙන එන්න. Learn German for Beginners කියන program එකේ third lesson එකත් එක්ක තමයි අද මේ විදිහට ඔයාලා එකතු වෙලා ඉන්නේ. අපි third lesson එකට German වලින් කියනවා Lektion 3. එතකොට අද ඔයාලම එකතු වෙලා ඉන්නේ Lektion 3 එකත් එක්කලා. අද මම ඔයාලට කියලා දෙන්නේ most common German phrases කිහිපයක්. ඒ කියන්නේ අපි සාමාන්‍යයෙන් German භාෂාව කතා කරනකොට අපිට වැදගත් වෙන පොදුවේ ඕනම කෙනෙක්ට භාවිතා කරන්න පුළුවන් German වාක්‍ය කිහිපයක් phrases කිහිපයක් තමයි මම කියලා දෙන්නේ. ඉතින් අද ඔයාලට ඉගෙන ගන්න තියෙන phrases මොනවද දැනගන්නට අවශ්‍යයි නම් රැඳිලා ඉන්න මේ වීඩියෝ එක අවසන් වෙනකන්ම. අපි අද කතා කරන පළවෙනි phrase එක. Danke, danke schön. අපි ජර්මන් වලින් danke එහෙමත් නැත්නම් danke schön කියලා කියන්නේ ජර්මන් වලින් thanks කරන්න. ඔයාලා ජර්මන් වලින් කාට හරි thank you කියන්න ඕනි නම් ඔයා කියන්න ඕනි එක්ක danke එහෙමත් නැත්නම් danke schön. එතකොට මේක අපි use කරන්නේ ජර්මන් වලින් thanks කරන්න. ඕක තව චුට්ටක් develop කරලා අරගෙන අපිට කියන්න ඕනි නම් කාට හරි thank you so much. Thank you very much කියලා. අපි කියන්නේ මේ විදිහට. Vielen Dank. Vielen Dank. Thank you very much. Thank you very much. Vielen Dank. Next one. අපි කාට හරි මේ thanks කරාම එයා අපිට කියනවා you're welcome කියලා. අපි ජර්මන් වලින් thanks කරාට පස්සේ you're welcome කියලා කියනවා නම් කියන්නේ මේ විදිහට. එක්ක අපිට කියන්න පුළුවන් bitte කියලා. bitte එහෙමත් නැත්නම් bitte schön. bitte schön. That means you are welcome. You are welcome. You are welcome. හරි. දැන් එතකොට අපි මෙතනදිත් මේ bitter කියන phrase එක use කරා. ඒ වගේම ආයෙම මෙතනත් bitter කියලා phrase එකක් තියෙනවා. ඒ මොකද ජර්මන් වල මේ bitter කියන word එකට ගොඩාක් meanings තියෙනවා. ඒ අතරින් එකක් තමයි you are welcome කියලා කියන්නේ. තව එකක් අපිට ගන්න පුළුවන් අපි ජර්මන් වලින් please කියලා කියන්නේ මෙන්න මේ bitter කියන එකෙන්මයි. ජර්මන් වලින් ඔයාලට please කියලා කියන්න ඕන නම් ඔයා use කරන්න ඕනි phrase එක bitter කියන එක. අපි example එකක් විදිහට ගත්තොත් කාට හරි අපි request එකක් කරනවා. Could you please give me your pen? මට චුට්ටක් ඔයාගේ පෑන දෙන්න පුළුවන්ද? වගේ request එකක් අපි කරනවා. එතකොට අපි ඔක ජර්මන් වලින් ගත්තොත් අපිට අහන්න පුළුවන් geben Sie mir deinen Kuli bitte? ඒ විදිහට අහන්න පුළුවන්. geben Sie mir deinen Kuli bitte? ඒ කියන්නේ අපි මෙන්න මේ please කියන use කරන bitte කියන word එක සත්ස් එකේ sentence එකේ end එකට දානවා. ඒ විදිහටයි use කරන්නේ. අපි බලමු ඊළඟ phrase එක. Entschuldigen Sie bitte. Entschuldigen Sie bitte. Entschuldigen Sie bitte කියලා කියන්නේ අපි excuse me sorry කියලා කියනවා නම් මේ විදිහට කියන්නේ. Excuse me sorry, excuse me please ඒ වගේ අපි කියනවා නම් Entschuldigen Sie bitte කියන එක use කරන්න පුළුවන්. Excuse me please. Excuse me please. Excuse me sorry කියන එකට අපි highlight කරනම සාමාන්‍යයෙන් කියන්නේ මෙන්න මේ phrase එක. Entschuldigung bitte. Excuse me sorry කියන එකට ගොඩාක් අවස්ථාවලදී use වෙන්නේ මේක. Entschuldigung bitte. Excuse me sorry. Excuse me sorry. Okay. ඊළඟට අපේ ඔයාටින් සාමාන්‍ය මොකක් හරි වැරද්දක් වෙනවා. ඊට පස්සේ ඔයාට එහාගෙන් සමාව ගන්න ඕනේ. අපි ජර්මන් වලින් කොහොමද I am sorry කියලා කියන්නේ? I am sorry කියලා කියන්නේ Es tut mir leid. Es tut mir leid. I am sorry. I am sorry. ඊළඟ phrase එක. ඔයා ජර්මන් වලින් කාට එක්ක හරි කතා කර ඉන්නවා. ඔයා ජර්මන් beginner කෙනෙක් නිසා ඔයාලා ජර්මන් කතා කරන්න චුට්ටක් අමාරුයි. ඒ වගේම එයාලා කියන එක තේරුම් ගන්නත් අමාරුයි.
ඒ නිසා ඔයාට එයාගෙන් ආයෙම පාරක් අහන්න ඕනේ. චුට්ටක් ආයෙ කියන්න පුළුවන්ද? once again please කියලා අහන්න ඕනේ. අපි ඒ විදිහට අහන්නේ ජර්මන් වලින් මෙන්න මෙහෙම. noch einmal bitte. once again please. එහා පැත්තට ගමු. once again please. once again please. noch einmal bitte. බලමු මුල ඉඳලා අපි danke danke schön. vielen dank. bitte bitte schön. ඊළඟට bitte. entschuldigen Sie bitte. entschuldigung bitte. es tut mir leid. noch einmal bitte. ඒ වගේම තමයි මේ ආයෙම පාරක් කියන්න කියන එකට අපිට තව ප්‍රේස් එකක් යූස් කරන්න පුළුවන්. මොකක්ද අපිට යූස් කරන්න පුළුවන් අනෙක් ප්‍රේස් එක? bitte wiederholen Sie. bitte wiederholen Sie. bitte wiederholen Sie කියන්නේ please repeat කියන එක. බලන්න මෙතන please කියන්න bitte කියන word එක එළිලා තියෙනවා. bitte wiederholen Sie කියන්නේ please repeat. එතකොට ඔයා ජර්මනි ගිහින් ඉන්නවා. ඔයාට එයාලා කියන ඒවා තේරෙන්නේ නැත්නම් ඔයාට කියන්න පුළුවන් එක්කෝ noch einmal bitte. එහෙමත් නැත්නම් bitte wiederholen Sie. please repeat කියන meaning එකෙන්. ඊළඟ phrase එක අපි බලමු. ඔයා ජර්මනි ගිහින් ඉන්නකොට එයාලා එක්ක කතා කරනකොට ඔයාට මොනම හරි තේරෙන්නේ නැහැ. එයාලා කියන ඒවා තේරෙන්නේ නැත්නම් ඔයාට කියන්න පුළුවන් ich verstehe nicht. ich verstehe nicht. I don't understand. මට ඒක තේරෙන්නේ නැහැ. ich verstehe nicht. I don't understand. I don't understand. ඊළඟට ඔයා මොනවා හරි දන්නේ නැහැ. එයාලා කියනවා එක්ක ඔයා ජර්මනි ගිහින් සිටි එකක ඇවිදිනවා. එතකොට කවුරු හරි ඔයා ජර්මනි වල කලින් ඉඳන් හිටපු කෙනෙක් කියලා හිතන මොනවා හරි අහනවා. එතකොට ඔයාට කියන්න පුළුවන් මම දන්නේ නැහැ. Ich weiß nicht. මම දන්නේ නැහැ. I don't know. Ich bin neu hier. මමත් මෙහෙට අලුතෙන් ආපු කෙනෙක්. ඒ නිසා මම දන්නේ නැහැ. Ich weiß nicht කියන්නේ I don't know. I don't know. Ich weiß nicht. I don't know. Okay. ඊළඟට ඔයාට ඒ සම්බන්ධව කිසිම අයිඩියා එකක් නැත්නම් ඔයා දන්නේ නැහැ ඒ වගේම ඔයාට අයිඩියා එකක් නැහැ. එහෙනම් අපිට කියන්න පුළුවන් no idea කියලා මේ විදිහට. keine Ahnung. keine Ahnung. no idea. keine Ahnung. ඊළඟට ඔයාට ජර්මන් වලින් කියන්න ඕනේ නම් just a moment please චුට්ටක් ඉන්නවද? විනාඩියක් ඉන්නවද? ඔය වගේ යම් කිසි අවස්ථාවකදී ඔයාට කියන්න ඕනේ නම් කියන්න පුළුවන් මේ විදිහට. einen Moment bitte. einen Moment bitte. just a minute please. එහෙමත් නැත්නම් just a moment please. einen Moment bitte. just a moment please. just a moment please. okay, last one. මේක තමයි අපි අන්තිමට කතා කරාට ජර්මන් ලැන්ග්වේජ් එකේ වැදගත්ම වචන තුන. ජර්මන් ලැන්ග්වේජ් එකේ වැදගත්ම වචන තුනක් තමයි අන්තිමට කියලා දෙන්න යන්නේ. ඒක මම ඔයාලට වෙනම මේ පැත්තට අරගෙන උගන්වන්නම්. පළවෙනි එක අපි ගමු ja. දෙවෙනි එක nein. තුන්වෙනි එක vielleicht. vielleicht. පළවෙනි එක ja, දෙවෙනි එක nein, තුන්වෙනි එක vielleicht. ja කියන්නේ ජර්මන් වලින් yes කියන්න. ja කියන්නේ ජර්මන් වලින් yes. nein කියන්නේ no. vielleicht කියන්නේ maybe. ඔව් නැහැ සමහර විට. ja, nein, vielleicht. ja, nein, vielleicht මේක ජර්මන් අපි කතා කරනවා නම් ජර්මන් බිගිනර්ස්ලාට වැදගත්ම වෙන වචන තුනක් තමයි මේ ja, nein, vielleicht කියලා කියන්නේ. ඉතින් ඒකත් මතක තියාගන්න හරිම ලේසි වචන තුනක් තියෙනවා. අපි බලමු දැන් මේ phrases ටිකක්. bitte wiederholen Sie. ich verstehe nicht. ich weiß nicht. keine Ahnung. einen Moment bitte. ja, nein, vielleicht. most common German phrases විදිහට අදම ඔයාලා ළඟට අරගෙන ආවේ German for Beginners කියන program එකේ third lesson එක.
මේ විදිහට ඉදිරියටත් ජර්මන් පාඩම් මම ඔයාලා ළඟට අරගෙන එනවා. ඒ හැම පාඩමක්ම හරියටම ඉගෙන ගන්නට අවශ්‍යයි නම් Learn with Sihara Chandrasiri YouTube channel එක subscribe කරලා තියාගන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි ඔයාලා අද මුලින්ම වීඩියෝ එක බැලුවේ මුල තියෙන lessons ටිකක් බලලම මේ පාඩමට ආවොත් ඔයාලට ඒක ගොඩක් පහසු වෙයි. එහෙනම් අපි ආයෙත් දවසක හම්බ වෙමු. Auf Wiedersehen!